විනාඩි 10න් සීනි බස්ස ගන්න කැමතිද? මෙන්න ඒකට අද මම ගෙනාවා නියම මැජික් එකක්. මැජික් එකක් කිව්වට ඉතින් ඇත්තටම මේවා මැජික් නෙවෙයි. මේවා අපේ හෙළ රහස්. මේ තියෙන්නේ අපේ ඒ මැජික් ගහ. මේකේ නම තමයි කිරාත. මේ කිරාත පැලෙන් කොළ දෙකක් කඩා ගන්න. එක්කෙනෙකුට මේ කොළ දෙකක් හොඳටම ඇති. දැන් ඒ කොළ දෙක වීදුරුවකට දාලා ඒකට හොඳට උතුරවපු වතුර ටිකක් මේ විදියට දාගන්න. විනාඩි 10ක් 15ක් මේ විදියට වහලා තියලා නිවුනාම ඒ කොළ දෙක අයින් කරලා වතුර ටික බොන්න. විනාඩි 10න් සීනි බහිනවා. සීනි නිසා කාගේ හරි ශල්‍ය කර්මයක් පරක්කු වෙනවා නම් මේ ක්‍රමය මගින් සීනි බස්සගෙන ඒ ශල්‍ය කර්ම කටයුතු කරන්න පුළුවන්. හැබැයි මේක දීර්ඝකාලීන විසඳුමක් නම් නෙමෙයි. මේ ක්‍රමය මගින් ක්ෂණිකවම ඔබට ඔබේ සීනි ප්‍රමාණය බස්ස ගන්න පුළුවන්. මේ වගේ ගොඩාක් දේවල් මගේ චැනල් එකේ තියෙනවා..